Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Mastercraft Survival Building 3D. මං කිව්වා හරි, create new world එකක් අපි හදමු. අලුත් world එකකින් survival. ඔයගොල්ලෝ Minecraft දන්නවනේ, මේකට නම දෙමු විහඟ කියලා. අනේ බර්ඩ් කියලා දෙමුකෝ ඔන්න ඔය. වැදුනට නම් නිකන් දැන් difficulty normal ඔක්කොම මැප් එකක් ඕනේ. කැමති නම් ඔයගොල්ලෝ කරන්න පුළුවන් ෆස්ට්. දැන් තව අපි දැන් සර්වයිවල් එක දාන්න කලින් ක්‍රියේටිව් එකක් දානවා. පොඩි වැඩක් තියෙනවා කරන්න. මොනවා මේ පෙන්නන්නේ නෑ බං. කෝ බං මේක? චීට්ස් ඔෆ් නේ. චීට්ස් ඔෆ් කරමු අපි. නෑ, එතකොට කීප් ඉන්වෙන්ටරි නැති වෙනවා. අපි චීට්ස් ඔන් කරලා ඒ වැඩේ කරන්න ඕනේ. හරි, ඉතින් කොමාන්ඩ් බ්ලොක්ස් ඕන නෑ අපිට. කමාන්ඩ් බ්ලොක්ස් තිබ්බා කියලා වැඩක් නෑ, මොකද රෙස්පොන් රේඩියස් ඔව් ඔක්කොම මොනවා මෙච්චර ගන්න නෑ. ෂෝට් ස්නීකින් ඔව් වැඩක් නෑ. මොබ් ලූට්ස් ඔන්, show food mission on, and අපි යනවා දැන්. නෑ, සර්වයිවල් ඩිෆිකල්ටි නෝමල්. ඔන්න දැන් ඔයගොල්ලන්ට මේ මං හොර කරා කියන්න බෑ. ඔය මං කීප් ඉන්වෙන්ටරි කියලා සෙටින් එකක් දැම්ම මතකද ඔයගොල්ලන්ට? ඒ සෙටින් එකෙන් තමයි මේ දැන් ඔයා ඩයමන්ඩ් ආමර් ගිහිල්ලා නෙදරයිට් ආමර් ෆුල් එන්චාන්ට්මන්ට්, ඔව් ෆුල් එන්චාන්ට්මන්ට් ඔක්කොම ටූල්ස් ඔක්කොම ෆුල් ආමර්, ඔයාට වටින එන්චාන්ට්මන්ට් ඇපල්, ගෝල්ඩන් ඇපල් ඔක්කොම ඔයා ගාව තියෙන ඔක්කොම ලූට් ටික ඔයා නෙදර් එකේදී හරි ඕනි තැනකදී කොහොම හරි ඔයා මැරෙනවා. අපි එක්සැම්පල් එකක් විදිහට ගමු. ඔයා ලාව එකට වැටුණොත්, ඔයා ලාව එකට වැටුණොත්, මේක මට පොඩ හුරු පුරුදු. ඔයා ලාව එකට වැටුණොත් ඔයා මොකද කරන්නේ? ඔයා හොඳටම බය වෙනවා සහ බය වෙන එක කොහොමත් වෙන්න දෙන්නේ. ඔයාට මේ ඔයාගේ බට් එක මොකක්ද වෙන්නේ? ලෙෆ්ට්. අන්න ඒක තමයි කියන්නේ කීප් ඉන්වෙන්ටරි කියලා එකක් දාගන්න කියලා. මේක නේද බං අර කඩියා කියලා YouTube එකේ ඉන්න කඩියා, කඩියා ගේමින් කඩියා. මට මේ මොකද මට ඔකුන් කන්නේ නෑ හැබැයි. මේ මාස්ටර් ක්‍රාෆ්ට් එකේ මේකත් ඔන්න පැල කරමු බං. මොකටද බංමේකක් කඩාගත්තේ? අවුන් වෙයි කියලානේ. ඔය එකක් තිබ්බත් ඇති බං. ඉතින් බං ඔන්න මේකේ රෙසිපීස් අරමු අන්ලොක් වෙන්නේ නෑ. මං ටික දවසකින් මයින්ක්‍රාෆ්ට් එක්ක ගේන්නම්. මං ආසම ගේම් එක. අපි කන්දේ මුදුනට යන්නේ අද. අපි කන්ද මුදුනේ ලස්සන ගෙයක් ගහගන්න බලමු. නැත්තම් අපිට ජංගල් බයෝම්ස් වගේ එකක් තිබ්බත් කමක් නෑ. ජංගල් එක හදලා වැඩක් නෑ. බලමු මං මේ හීන දකින තැනද ඒ. ඒක නෙමෙයි. කඩියා ඉන්න තැන නෙමෙයි. මං මොකද එතකොට මට පුළුවන් එයාගේ ඒ ලූට්ස් ඔයගොල්ලන්ට ඔක්කොටම තියෙන තැන් එහෙම හොයාගන්න පුළුවන් නේ. ඔයගොල්ලෝ කඩියා කියලා සේව් කරලා බලන්නකෝ. ඒක නෙමෙයි. කමක් නෑ අපි අපේ දෙන්නේ බං කරන්න ඕනේ. වෙන කාගේවත් විදිහට කරලා වැඩක් නෑනේ. ඒ නිසා ඒ අදහස මං අතෑරුවා. මං සීට් එක වාසනාවට වගේ මේ බයෝම් එකත් හදමු. හරි. දැන් වුඩ්ස් කපා ගන්න ඕන. ඔයගොල්ලන්ට මං කියන එක හොඳට ඇහෙනවනේ. කියන්න විදියක් නෑ බං ලයිව් එකනේ. ලයිව් නෙමෙයිනේ. අපි ලයිව් එකකුත් දවසක් කරමුද? අපි දැම්ම නෑ. දැම්ම බෑ බං ලයිව් කරන්න. මං දැන් මේ ඉන්නේ ආච්චිලා ගෙදරනේ. ආච්චිලා ගෙදර, ආච්චිලා ගෙදර ගියාට පස්සේ ආච්චිලා ගෙදර ඉඳලා මං දැන් ඉස්කෝලේ නිවාඩුනේ. ඉස්කෝලේ නිවාඩු කාලේ අපි ඒතකොට වීඩියෝස් ගොඩක් මං දාන්න මේ ඉස්කෝලේ නිවාඩු නිසා. මෙහි ඉතින් ලස්සන තැන් ගොඩකුත් තියෙනවා. කොළඹ ඉන්නේ කොට්ටාව. කොළඹ කොට්ටාව ඔය පැත්තේ තමයි ඉන්නේ. කොට්ටාව නෙමෙයි, කොළඹ ඉතින් මං ඇවිල්ලා ඉන්නේ. ඔය පොඩි උන් සද්ද ඇහුණා ගණන් ගන්න එපා මේ. මේ මෙහි දන්නවනේ ඉතින් පොඩි උන්ට එක්ක බෑ කියලා කරන්න. උන් කොහේ ආවත් එනවා බං, දීලා අරිනවා වෙලාවකට මං. ස්ටෝන් ගන්න තැනක් ඇති කියලා මං හිතනවා. අපි මේ හරිය පොඩ්ඩක් ක්ලියර් කරගන්නත් ඕනේ. මම මේ පොඩි උන් කේක් හදනවා බං. මේ උඹලා ඒව ගණන් ගන්න එහෙම නෑ. ඔය දන්නවනේ පොඩි උන්ගේ හැටි බං.. දැන් අපිට ඕනි මොනාද ටූල්ස් මේක විතරයි හදන්න ඕනේ. වෙනව හදලා වැඩක් නෑනේ. මේ හරියෙත් අනිවාර්යෙන් තියෙන්න ඕනි තියෙනවා වගේ තියෙන. අතනින් හාරලා අපිට කේස් එකක් ගියොත් අප්පට තව කේස් එකක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. අපිට දැන් රෑට වැටලුවෝ මට දැන් එක මතක් වුණේ ෆ්‍රෙන්ඩ්ස්. අඩෝ ඉක්මනට මේ ටික කපන්න ටූල්ස් ටිකට මාරු වෙන්නත් ඕනේ ඈ. ඒව මාරු වුණ ගමන් අපි ඉතුරු වැඩ ටික කරගන්න ඕනේ. ඊට කලින් වැටලුවෙක් වහගන්න එක දැන්. ඒකට මොකද්ද කරන්නේ? What? What are you doing now? ඒකයි what to do, what to do, what to do. වැටලුවෙක් හොයාගන්න එක තමයි ප්‍රශ්නේ. ඕකෙන් කොහේ ඉන්නවද දන්නේ. අයන් වගේ තිබ්බනම් CS දාලා නැත්නම් ලීෂ් දෙයක්වත් තිබ්බා නම් ඔය ගොඩක් දුර ඉන්න වැටලුවෙක් බෑ, හරියන්නේ නෑ. මං දැක්කා මේ හරිය වැටලුවෙක් වගේ එකේ. අඩෝ ඉන්න ඕනේ බං. මට එක්ක මිස් වෙන්නත් ඇති බං. අඩෝ මේ ඒ මං පොඩ උඩට ගියා, ඒක ගණන් ගන්න බෑ. මොකද අපි නම් රෑට දැන් අනිවාර්යෙන්ම දැන් බැටළුවෙක් ස්පෝන් වෙයි බොහෝ විට. දැන් ටෝස් ටිකක් හදාගමුකෝ. මේක ඕනේ. දැන් ස්ටික් ටිකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ පොරවක් හැදුවා, ගල් කට්ට හැදුවා, එච්චරයි දෝනි. දැන් තව එකක් ඕනේ. මේකත් ඔන්න ඔය හදාගත්තා. වුඩන් වලින් නෙමෙයි මේකෙන් එකක් හදාගත්තා. තව ගල් හතරක් කපන් ඉමු දැන් ගිහිල්ලා බං. ඔය මයින්ක්‍රාෆ්ට් කියන්නේ වෙන මාතලයක් හරිද? මයින්ක්‍රාෆ්ට් කියන්නේ ලෝකෙ මං ආසම ගේම් එක. මයින්ක්‍රාෆ්ට් නෙවෙයි මං අහන්නේ, ඒක ඇත්ත. උනාට මේකේ කොපියක් නේ, ඒ කියන්නේ කොපි දන්නවනේ. ඒකේ කොපියක්. ඒ කොපීස් ගොඩක් තියෙනවා, ෆේක් ඒවා රියල් ඒවා. Java edition තියෙනවා, මාස්ටර් ක්‍රාෆ්ට්, ආතර් ක්‍රාෆ්ට්, බ්ලොක් ක්‍රේසි. මං මේ මොකක්ද දන්නවද බං හොයන්නේ? අර ගල් කපපු තැන කොහෙද බං තිබ්බේ? කෝ බං ඒ කැරලද බං? කවුද බං මේ ගල් කන්න එක කැඩුවේ බං? අඩෝ මගේ ගල් කට්ට. බඩු තියෙනවා බං. මං මේ බොරුවටනේ බං කලබල වෙලා තියෙන්නේ. හරි බං, පට කාලේ ඉතින් මේ ටිකක් අපි කඩා ගන්න ඕනේ ඈ. මේ ටික කඩාගත්ත ගමන් කෙලින්ම මං මේ ටික කඩාගත්ත ගමන් මචං කෙලින්ම යමන් මෙන්න මෙතනට. අප්පා පොඩි උන් කෑ ගහනවා බං, උන්ත් එක්ක බෑ බං කරන්න බං. හරි බං. හරි බං, දැන් මේක අස්ස රත දැම්මේ. අපිට මේ මයින්ක්‍රාෆ්ට් මං සර්වයිවල් ගයිඩ් එකක් ගේන්නද? ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් කමෙන්ට් දාන්න තරම් කට්ටියක් ඉන්නවා කියලා මං දන්නෙත් නෑ. තව පොඩ්ඩක් අතන ඌරෙක් ඉන්නවා කියලා පැන්නේ. අප්පට පැන්නා. නෑ එතන ඌරෙක් හිටියා නම් මට කෑමක් නේ. දැන් අපි මොනවද ආවේ? අඩෝ අතන මොකක් හරි ලූට් එකක් තියෙනවා. මං හිතන්නේ පිහාට්ටක්. හරි දැන් පැනලා යමන්කෝ. හරි කෑවා වගේ අතන. එතනකොටම කාපු යකා. මතක තියාගන්න පාර ඈ, මට ඔය පාරවල් මතක් වෙන්නේ නෑ ලේසි එකට බං. පාරවල් අමතකයි බං ඔහොම හිටියොත්. ඉතින් බං උඹලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් මේකේ තව සර්වයිවල් ගයිඩ් එක ගෙන්නේ මං. ඔයගොල්ලෝ තව හොඳට බලුවොත් විතරයි, නැත්තම් මං ගේන්නේ නෑ. ඒත් මං ගේන ඕනේ නේද? මොකටද බං එක එක වීව්ස් ගෙනාවේ නෑ කියලා මම සැලෙන්නේ බං. උඹලට YouTube channel එකක් ඕන නම් ඒ වගේම මේ කරන්න ඕන නම් ඉතින් ලේසි කරන්න. මං කාටවත් කියන්න එපා කියලා. ඔයගොල්ලෝ කරොත් මාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්නකෝ ෆ්‍රෙන්ඩ්ස්ලා. මට ඒ ඇති.. ඉතින් ඕල් ටයිම් ෆෑන්ලා. ඔයගොල්ලෝ බලන අය මං දැන් ග්‍රැනි වීඩියෝ එකක් දැම්මා. ඒකට මට කේස් එක කියන්න එපා. තම්නේල් එක දැම්මේ නෑ කියහන්කෝ. බැරි වෙන්නම ඊට පස්සේ මං ඔහෙ හිටියා මේ පොඩි උන් කෑ ගහනවා. ඕගොල්ලන්ට මට කියන්න හිතුණා දෙයක්. අම්මට අඩෝ පොඩි එකා කෑ ගහන්න එපා යකෝ එකපාරක් කිව්වහම. ඕක මහ මෝඩයා බං, මං ඌට ඇහෙන්නේ නෙමෙයි බං කියන්නේ, උඹලට ඇහෙන්න බං. ඕක මහ මෝඩයා බං. ඕක කෑ ගහන බං අතෙන්ද අතෙන්ට තිය උඹලා 100ගේ මං කියන්නේ මහ මෝඩයාගේ බං ඕක. අමු ගවයා බං. අඩෝ අඩෝ හැබැයි බං එකම එක් ක්‍රමයක් තියෙනවා මං හිතන්නේ ඒකට මේ ස්ට්‍රින්ග්ස් වකුළුවන්ගෙන් ස්පයිඩර්ස් ලාගෙන් ගන්න ඕනේ. මේ තියෙන ෆර්නස් එක. ඔයගොල්ලන්ට කියන්න ඕන අන්න යකෝ ආච්චි ආච්චිට හාල් කරන්න බෑ පොඩි උන් කෑ ගහනවා උඹලටත් ඇහෙනවා මං දැන් බං. සිරාට උඹලට ඇහෙනවා නේ. උඹලට ඇහෙනවා ඇති. ඊට කලින් කෑ ගහන හිටිනවා. බ්ලා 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 බ්ලා. අපි යමන් බං ඔන්න ඔහෙ කේව් එකට රිංගගෙන ඔය මැරියන් කියලා අන්න ඔහෙ යමන්. කීප් ඉන්වෙන්ටරි දාපු එකේ අම්මට කපුචින් මංකි. මේ ඉන්නේ කපුචින් මංකි. ඌ අපිට ඇටැක් කරනවා. උස හොඳ මාමකුත් තියෙනවා. කෑම හම්බුණා. කෑම හම්බුණා. අනේ කෑ ගහන්න නැතුව පලයන්කෝ බං. මගුල් සෙල්ලම් උඹලගේ සීයාගේ. හරි අද හරි බං අපිට කරන් දෙයක් නෑ ඉතින්. ආයෙ යම පල්ලෙහාට. බැලරීනා කපුචීනා. සීතලයි. මේකේ ඩියුරබිලිටි වෙන්නේ. ඩියුරබිලිටි කියන්නේ මේ කාලය පාවිච්චි කරන්න පුළුවන්. අනේ කෑ ගහන්න එපා. මොනාද කරන්නේ? ෂෝවා බලන්න බලාගන්න කියන්න ආයේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, අපි වැඩේ දෙන්න. අඩෝ අඩෝ මොකක්ද දෙයක් කැපුණා බං. අඩෝ අඩෝ අර ගැවි පුළුවන්. ඉතින් මට මොකද බං? මට රෙසිපීස් පැටලෙනවා. මේක රෙසිපීස් තියෙනවා මේකේ අන්ලොක් වෙන්නේ නෑ ඉතින්. මම කරන් දෙයක් නෑ. ආ කෝල් තියෙනවා. කෝල් කෝල් අපිට බෑ. එහෙම ඔන්න ඔහෙ පැන් එකේ ආතල් එකට හරි පැන් එකේ ඕගොල්ලන්ට වාසියක් තිබ්බා. එකම එක ප්‍රශ්නයක් තියෙනවා. මේකේ ඩියුරබිලිටි පෙන්වන්නේ නැති එක. හරි අපි ඒක අනේ මොකක් අර වයස පහයිනේ. වයස හයයි මං දෙකේ. මොනවද ඔය කරන්නේ? ඉන්න ඉන්න කරන්නේ නෑ මං මොකද කරන්නේ? ටික් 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 ටික්. ඕකට ඕකගේ ආච්චිට හාල් කරන්න කිව්වම මුන් කෑ ගහනවා බං, මුන්ත් එක්ක බෑ බං කරන්න. YouTube channel. ඔය බලහන් ඒත් කතා කර කර එනවා ඔහේ ගෙට. මහා මෝඩයක් ටිකක් ඔය පොඩි උන්. මට ඕක උන්ගෙන් වැඩක් නෑ. මෝඩ පොඩි උන්. මහා මොක්කුද බං ඕක? උන් මොකද බං මාත් එක්ක බලද්දි? අඩෝ තොට පුළුවන් නම් ආන් ඒකේ බීඩිය බිබි යනවා බං. කමන්නේ මට ඕන බී ගත්තේ. මට මොකද? මට ඕන නම් බී ගත්ත දෙයක්. අඩෝ මේ එක දෙයක් තියෙනවා. සිරාටත් පොළොව යට ගෙයක් ගහමුකෝ. මේ හරිය ගහමු ඔන්න ඔහෙ ආතල් එකට. ආයේ බේසික්ස් මොනවත් ඕනේ නෑ, කෙලින්ම ස්ටෝන් වලින් ගෙදර. ඊට පස්සේ අර හෙට කවනවා පඩි පෙළක්. ටෙක්නොලොජියා ටෙක්නොලොජියා මේ පොඩි උන් කෑ ගහනවා. උන්ත් එක්ක බෑ බං මොනවා. මොකද්ද YouTube channel එක කෝ? YouTube channel එක කරනවා අපි. YouTube channel එක කරනවා. Tube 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 tube. වෙන එන්න. අපේ අම්මා බෑ බං. හරි අපි දැන් ඔයාට මේ ගේ හදන්න වෙලාව අපි වීඩියෝ එක කෝ කෝ බෑ ඔව් ළමෙක් එක්කද? නෑ. තනියෙන්. හරි. මට ඕන අයින් කරගෙන. හරි අපි මෙච්චරයි කරන්නේ අද දවසට. Thank you for all watch this video. Bye. පරිස්සමෙන් ඉඳපන්. අපි යනවා.